මේ වාහන මොඩිෆයි කරනවා කියන එක ක්‍රයිම් එකක් නෙවෙයි අපරාධයක් නෙවෙයි. ඒක තමයි. ප්‍රවාහන පනතේ ප්‍රතිපාදන තියෙනවා. මගේ මාර්ගස්ත ප්‍රවාහන රථ වාහන පනතේ. ඒ ප්‍රතිපාදන වලට අනුකූලව කටයුතු කරන්න. හැබැයි රෙගුලාසි ගේන්න හයිවේ කියන තරම් කරන්න ඒක ප්‍රශ්නයක් නෑ. පාර යනවා මාර්ග නීති වලට යන්න කියන්නේ ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි මේ ඉන්ඩස්ට්‍රි එක මේ කර්මාන්තය වටන්න එපා. ඒ කර්මාන්තය තුළ එකක් කාර්යය පවතින ගරු මන්ත්‍රීතුමා මට විනාඩියක් තව ඕනේ. ඒ කර්මාන්තය තුළ ගරු මුලාසරන්න මන්ත්‍රීතුමනි බොහෝ පිරිසක් ජීවත් වෙනවා. එයාගේ ආර්ථිකයට ගහන්න එපා. එයාගේ ආර්ථිකයට වටන්න ලෑස්ති වෙන්න එපා. මේක අංශයක් විතරයි. ඒකත් එක්ක බැඳිච්ච මහා ව්‍යාපාරික පිරිසක්, ව්‍යවසායික පිරිසක් ගොඩනැගිලා ඉන්නවා. ඒ වගේම තමයි මේ රටේ ආර්ථිකය ඉදිරියට හසුරවන්න අවශ්‍ය වැඩ පිළිවෙල ක්‍රියාත්මක කරන්න ඉල්ලීම කරමින්